අයිබෝවන්, අපේ අම්මයි YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ Tutti Frutti cake එකක්. මේ කේක් එක ලංකාවේ හුඟක් බේකරි වල තියෙනවා. Tutti Frutti කියන එකේ තේරුම මොකද්ද? ඉතාලි භාෂාවෙන් Tutti Frutti කියන්නේ ඔක්කොම පළතුරු වර්ග. හැබැයි ඉතාලි භාෂාවෙන් ශබ්ද කරන්නේ Tutti Frutti කියලා. අපේ රටේ ඉන්දියාවේ මේ Tutti Frutti හදන්නේ අමු ගස් ලැබු චූටියට කපලා සීනි කලරින් දාලා. ඒ වගේමයි ගස් ලැබු කියන්නේ ශරීරයේ නිවෙන ගුණදායක ආහාරයක්. ඔයා මේ Tutti Frutti කේක් එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ලෝකයේ වැඩිම දෙනෙක් නර්මන සිංහලෙන් උගන්නන ශ්‍රී ලාංකික අපේ අම්මා YouTube channel එක සමග ඔබත් එක් වන්නට නම් අපේ අම්මා channel එකේ subscribe button එක press කරලා ඊළඟ තියෙන පුංචි bell එකත් press කරන්න. මීට කලින් මම පළතුරු කේක් එකක් හැදුවා. ඒකට දැම්මේ චෙරි, කජු, මුද්‍රස් පල මේ වගේ ඒවා. කේක් බඩු කඩවල් වලින් අඩු මුදලට Tutti Frutti අරගෙන අඩු මුදලකින් කේක් එකක් හදා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පළතුරු කේක් එකක් හදනකොට පළතුරු ටික එක ගානට පොඩියට කපා ගන්න ඕනේ. මේකේ තියෙන පහසුව තමයි මේ Tutti Frutti එක ගානට කපලා තියෙනවා. ඒ නිසා කප කපා ඉන්න ඕනේ නැහැ. ඉක්මනින් කේක් එක හදා ගන්න පුළුවන්. වෙලාවත් ඉතුරු වෙනවා. අද මං කේක් එක බේක් කරන්නේ අඟල් 6ක් දිග, අඟල් 6ක් පළල, අඟල් 2කමාරක් උස මේ වගේ හතරස් pan එකක. ඊළඟට මම pan එකට baking sheet එක දාන විදිය බලා ගන්න. pan එකේ දිග පළල ප්‍රමාණයට මේ විදියට baking sheet දෙකක් කපා ගන්නවා. pan එකේ ඇතුළට දාන්නේ මෙන්න මේ වගේ කතිර හැඩයට. මේ pan එකත් අඟල් 8යි 8යි, හැබැයි උස අඟල් 2යි. බැලූ බැල්මට වෙනස් වගේ පෙවුනට දෙකටම අල්ලන්නේ එකම ප්‍රමාණය. මේ pan එකේ දිග පළල අඟල් 7යි 9යි, මේකටත් ඒ ප්‍රමාණය දාන්න පුළුවන්. මේක මගේ පරණ pan එකක්, non-stick එක ගිහිල්ලා නිසා මම මේකට බටර් ටිකක් ගා ගන්නවා. ඔයාට මේ වගේ parchment papers නැත්තම් මේකේ ඇඩියට බටර් ටිකක් ගාලා පිටි පොඩ්ඩක් දාලා මේකට හලාගෙන ඒක චුට්ටක් මේ වගේ හොල්ලලා පිටි ටික අයින් කරලා කේක් එකේකට දාගන්න. ඊළඟට parchment papers දෙක කතිර හැඩයට මේ විදිහට දාගන්නවා. අනිත් එක parchment paper එක කපා ගන්නකොට මෙන්න මේ වගේ තැකියට වඩා චුට්ටක් වැඩියෙන් කපා ගන්න. මම ඔයාලට ටිප් දෙකක් කියනවා. මෙහෙම දැම්මම කේක් එක බේක් වුණාට පස්සේ එළියට ගන්න ලේසි. ඊළඟ එක කේක් එක උඩට ඉදිරිලා යන්නේත් නැහැ. ඊළඟට බිත්තර මේ වගේ එක එක පොඩි බෝල් එකකට කඩලා දාලා ඊට පස්සේ තමයි අනිත් බෝල් එකට දාන්න ඕනේ. සමහර විට නරක් වෙච්ච බිත්තර තිබුණොත් ඒ නිසා වෙන වෙනම කඩලා දාගන්න. මේ බලන්න මං අරන් තියෙන සුදු බිත්තරේ කහමදේ හොඳට තියෙනවා. ඒ නිසා මගේ Tutti Frutti කේක් එකේ හොඳ ලස්සන කහ පාටකුත් තියෙනවා. එහෙනම් අපි මොනවද ඕනේ වෙන්නේ කියලා බලමු. දැන් මම මෙතන බටර් ග්‍රෑම් 150ක් අරන් තිනවා. බටර් එක ෆ්‍රිජ් එකේ තියලා ගත්තනම් කූල් යනකන් ඉන්න ඕනේ. බටර් වෙනුවට ඔයාට මාගරින් එකතු කරගන්නත් පුළුවන්. කිරලා ගන්න ලූස් මාගරින් ගන්නවා නම් ඔයාට මේකට රුපියල් 75යි යන්නේ. හොඳට පැකට් කරපු පිටි වලින් ග්‍රෑම් 175ක් අරන් තිනවා. ඔන්න තව ටිප් එකක්. බටර් කේක් එකක් හදනකොට පිටි සීනි බටර් බිත්තර අපි එක ගානට ගන්නවා. ඒ වුණාට මේ Tutti Frutti කේක් එක හදනකොට එහෙම නැත්තම් වෙනත් වියලි පළතුරු දාලා හදන කේක් එක හදනකොට පිටි ප්‍රමාණය චුට්ටක් වැඩියට ගන්න ඕනේ. එතකොට මම මෙතන සීනි ග්‍රෑම් 125ක් අරන් තිනවා. ඔන්න තව ටිප් එකක්. කේක් හදන්න සීනි ගන්නකොට චූටි කැට තියෙන සීනි අරගන්න. Tutti Frutti ග්‍රෑම් 125යි, ලොකු බිත්තර 3යි. ඔන්න ටිප් එකක්. මතක හිටව බිත්තර ගන්නකොට කිරලා අරගන්න. මෙතන බිත්තර ග්‍රෑම් 190ක් තියෙනවා. ඊළඟ ටිප් එක. ෆ්‍රිජ් එකේ තියලා බිත්තර එළියට ගත්තට පස්සේ හොඳටම කූල් යනකන් ඉන්න ඕනේ. වැනිලා එසන්ස් 3 හැන්දයි, ආමන් එසන්ස් 0.3-4ක්, බේකින් පවුඩර් 3 හැන්දක්. ඉස්සෙල්ලා මම සීනි ටික මේ වගේ ග්‍රයින්ඩ් කරගන්නවා. දැන් ඒ ටික මම පිටි වෙන්න අඹරගෙන ආවා. මෙහෙම කරාම බටර් එකත් එක්ක ඉක්මනින් ක්‍රීම් එක හදා ගන්න පුළුවන්. දැන් පිටි ටිකට බේකින් පවුඩර් ටික දාලා හැන්දින් මේ වගේ කලවම් කරනවා.
මේ පිටි මිශ්‍රණය මේ වෙලාවෙම හලලා තියාගන්න ඕනේ. මන් ළඟ මෙන්න මේ වගේ එකක් තියෙන නිසා කේක් එක හදන වෙලාවට හලා ගන්නවා. දැන් අපි ටූටි ෆෘටි එකට වෙනම පිටි ටිකක් දාගන්නවා. බේකින් පවුඩර් දාපු පිටි එක නෙවෙයි, මේ වගේ පිටි ටිකක් දාලා හැන්දෙන් හොඳට කලවම් කරනවා. කලවම් කරලා එක පැත්තකින් තියනවා. ඔන්න තවත් ටිප් එකක්. අපි ගන්න ටූටි ෆෘටි එකට මේ වගේ පිටි දැම්මහම කේක් එකේ අඩියට ටූටි ෆෘටි ටික බහින්නේ නැහැ. හැමතැනම ගානට විසිරිලා යනවා. මේ වෙලාවේ යවන්න එක සෙල්සියස් අංශක 170ට ප්‍රී හීට් වෙන්න දාන්න. ඒ කියන්නේ අවන් එක රත් වෙන්න ඕන් කරන්න. ඊළඟට අපේ අඹරගත්තු පිටි කරගත්තු සීනි ටිකයි බට ටිකයි දාලා බීට් කරන්න පටන් ගන්නවා. දැන් මේක ක්‍රීම් එකක් වගේ එනකන් බීට් කරගන්න ඕනේ. සැරෙන් සැරේ වටේ තියෙන ඒවා එකතු කරගන්න ගමන් බීට් කරන්න. විනාඩි 3ක් විතර යනකොට කහපාට ගිහිල්ලා හොඳ සුදුපාට ක්‍රීම් එකක් වෙනවා. විනාඩි 3කට පස්සේ මම බිත්තර එක එක මේ වගේ එකතු කරගන්නවා. තප්පර 15ක් විතර යනකොට එක බිත්තරයක් කලවම් වෙනවා. එතකොට අනිත් බිත්තරේ එකතු කරන්න. ඉස්කෝලේ යන දුවල පුතාලක් බලන් ඉන්නවනේ. තප්පර 15ක් කියන්නේ එකේ ඉඳලා 15ට ගණන් කරන්න. පිටි දාන්න කලින් මේ වෙලාවේ තමයි වැනිලා එකතු කරගන්න ඕනේ. දැන් වැනිලා තේ හැඳයි ආමන් එසන්ස් බින්දු 3ක් 4ක් විතර දාගන්නවා. දාලා ආයේ තප්පර 10ක් විතර බීට් කරනවා. දැන් අපි බීට් කරලා ඉවරයි බීට් එක පැත්තකින් තියලා පිටි දෙක එකතු කරගන්නයි යන්නේ. මං කිව්වේ ඔයාට මේ වගේ එකක් නැත්තම් පිටි ටික කලින් හලලා තියාගන්න. දැන් මම පිටි ටික ටික දාන ගමන් හලහලා ඒ වෙලාවෙම කලවම් කරගන්නවා. කලවම් කරනකොට මේ වගේ විස්ක එක එක පැත්තකටම කලවම් කරන්න. මේ විදිහට ටික ටික දදා පිටි ටික බැටර් එකට කලවම් කරගන්න. ටික ටික දැම්මම කැටි වෙන්නේ නැහැ, ගුලිය හැදෙන්නේ නැහැ, ගොඩාක් වෙලා විස් කරන්න ඕනෙත් නැහැ. කලවම් කරලා ඉවර වුණාට පස්සේ හුඟා තියාරු නැති, හුඟා කුකු නැති සාමාන්‍ය උකු බැටර් එකක් තමයි ඉන්නේ. ඊළඟ ටිප් එක තමයි අපේ ටූටි ෆෘටි ටික දාන්න ඉස්සෙල්ලා මේ වගේ හලලා ගන්න ඕනේ. ඉස්සෙල්ලා ටිකක් හලනවා, ඒ ටික කේක් එකට දානවා, ඒ ටික යන්තම් මේ වගේ පෙරලා ගන්නවා. ඊට පස්සේ ආයෙ ටිකක් හලනවා, ඒ ටික දානවා, ඒ ටික ආයෙත් පෙරලා ගන්නවා. 1 2 3 4 වැඩි පෙරලා ගන්න යන්න එපා. අන්තිම ටිකක් මේ වගේ දාලා 1 2 3. දැන් ඊළඟට මේ ස්පැචුලා එකෙන්ම තැටියට දාගන්නවා. දැන් අපේ ට්‍රේ එකට පරිස්සමෙන් දාගෙන ගානට උඩ මේ වගේ පැතිලි කරගන්නවා. පැතිලි කරලා වාත බබුලු යන්න මේ වගේ දෙතුන් පාරක් ටැප් කරනවා, තට්ටු කරනවා. මේක උස ට්‍රේ එකක් නිසා සෙල්සියස් අංශක 170ට විනාඩි 40ක් බීට් කරගන්නවා. 180ට දැම්මොත් උඩ පිච්චිලා මැද අමු වෙන්න පුළුවන්. අර මං කලින් පෙන්නපු පැතලි ට්‍රේ එකේ දානවා නම් සෙල්සියස් අංශක 180ට විනාඩි 35ක් බීට් කරගන්න. විනාඩි 35ක් කියලා ටූත්පික් එක ගහලා බලන්න. ටූත්පික් එකේ බැට එක ඇලිලා නැත්තම් කේක් එක බීට් වෙලා. දැන් මේ විනාඩි 40කට පස්සේ සුපර් සොෆ්ට් එකට මගේ කේක් එක බීට් වෙලා. ටූත්පික් එකේ මොකුත් ඇලිලා නැහැ. අවන් එකෙන් අවන් එකට පුංචි පුංචි වෙනස්කම් තියෙන නිසා විනාඩි 30කදී වගේ ටූත්පික් එක ගහලා බලන්න. ඔන්න බලන්නකෝ අපේ කේක් එක හරි ලේසියෙන් එළියට අරගත්තා. අපේ ටූටි ෆෘටි කේක් එක ගානට බේක් වෙලා. මේ බලන්න පාච්මන්ට් පේපර් එකේ මේම දැමම ගන්නක් ලේසි. මේක ඕනනම් ඔයාලට ආයෙත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපේ කේක් එක හොඳටම කූල් වෙනකන් කූලින් රැක් එක උඩ ඔහමම තියෙනවා. දැන් හොඳටම කූල් වෙලා කපල බලමු නේද? පේනවද අපේ කේක් එක ටූටි ෆෘටි ටික හැමතැනම ගානට පැතිරිලා. ඒ වගේමයි අපේ කේක් එක හරි සොෆ්ට් එකට තියෙනවා. පළතුරු එකම ගානට තියෙනකොට පිහින් කපද්දී කේක් එකේ කෑලි කැඩෙන්නේ නැහැ. දැන් අපි පොඩියටත් කපලා බලමු.
බොහොම පරිස්සමෙන් හොඳට කැපෙන පිහියකින් කපන්න ඕනේ. බඩගිනී බඩගිනී. ටූටි ෆෘටි කේක් එකක් එක්ක තේ එකක් රස බලන්න වෙලාවයි. හරි සතුටුයි. හරිම රසයි. ඔයත් මේ වගේ ටූටි ෆෘටි කේක් එකක් අදලා තේ එකක් එක්ක රස බලන්නකෝ. මේ බලන්න ටූටි ෆෘටි හැම තැනම තියෙනවා. බේක් කරන වෙලාවත් එක්ක විනාඩි 45ක් යනකොට මේ වගේ රසවත් කේක් එකක් හදාගන්න පුළුවන්. මං ඔයාලට මේ කේක් එක අවන් එකක් නැතුව හදාගන්න හැටිත් කියලා දෙන්නම්. කතාවෙන් කතාවෙන් තේ එක බීලත් ඉවරයි. ඔයාලත් මේ වගේ ටූටි ෆෘටි කේක් එක හැදුවට පස්සේ අපේ අම Facebook ෆෑන් පේජ් එකට ඔයාලගේ ෆොටෝ ෂෙයා කරන්න. අපේ අම channel එකේ තව කේක් වර්ග ගුඩාරියක් ටිප්ස් එක පහසුවෙන් හදන හැටි කියලා දීලා තියෙනවා. වීඩියෝ එක යට තියෙන කේක් වර්ග ප්ලේලිස්ට් එක ඒක ක්ලික් කරොත් කේක් වර්ග සේරම බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. බොහොම ස්තුතියි. අපේ අම channel එකේ වීඩියෝ 600 ගානක් මේ වෙනකොට දාලා තියෙනවා. ඉස්සෙල්ලම ඔයා අපේ අම channel එකේ මෙන්න මේ පින්තූරේ ක්ලික් කරන්න. එතකොට අපේ අම channel එකට යනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ වීඩියෝ කියලා එකක් එනවා. ඒක ක්ලික් කරන්න. එතකොට ඔයාට ඕන කරන වීඩියෝ ඔක්කොම බලා ගන්න පුළුවන්. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ නරඹන්න අපේ අම්මා channel එකට subscribe වෙලා ඊළඟ තියෙන පුංචි සීනුව press කරන්න.